මට සහතිකයක් දෙන්න. ජාතික ජනබලවේග රජය මේ රටට කුඩු ගේන එක නම් අයිස් ගේන එක නම් නවත්තනවාමයි. එක්කෙනෙක්ටවත් මේ වැඩේ කරලා හම්බ කරන්න නම් ජාතික ජනබලවේග රජය ඉඩ දෙන්නේ නෑ. නමුත් මතක තියාගන්න මේ අලුත් දේශපාලන සංස්කෘතියේ අපේ ඇමති සහෝදරවරු ගත්තත් මේ මන්ත්‍රී සහෝදරවරු ගත්තත් අපිට පංගු පේරුවක් නෑ. අපි කියන්නේ මේ රට අපේ. මේ රට අපේ. ඒකෙදි එක පැත්තකින් මට බන්ධනාගාරවල තියෙන ඉඩ පහසුකම් වැඩි කරන්න වෙන තත්ත්වයකුත් ඉස්මතු වෙනවා. වොලන්ටරි ට්‍රීට්මන්ට් සෙන්ටර්ස් අඩුයි. අහිංසක දුප්පත් මිනිස්සු අපෙන් අහනවා මගේ ළමයාව දාගන්න තැනක් නැද්ද? මොකක් හරි හේතුවක් මත කන්දකාටු නම් යවන්න ආස නෑ. මොකද හේතුව එතන හමුදාව ඉන්න හින්දා කට්ටියට හිතෙනවා මෙතෙන්ට යන්නේ හොරුයි මංකොල්ලකාරයොයි විතරයි කියලා. ඔය ප්‍රශ්නේ මට වුණා කොවිඩ් කාලේ හමුදා යුනිෆෝම් ගහලා මිනිස්සු පස්සේ පන්නනකොට කොවිඩුත් අපරාධයක් බවට පත් වුණා. මම ඉතා විශාල වශයෙන් අගය කරනවා ඒ කන්ද කාඩු වල හමුදාව විසින් මැදිහත් වෙලා කරපු කාර්යභාරය. ඒක පොඩ්ඩක්වත් ඒ අගයේ වටිනාකම මම අඩු කරන්නේ නැහැ. Educational YouTube channel. මම හිතන්නේ මේ රටේ අම්මා කෙනෙක්ගෙන් ඇහුවොත් තාත්තා කෙනෙක්ගෙන් ඇහුවොත් රටේ තියෙන ප්‍රධාන ප්‍රශ්න මොනවද කියන්න කියලා ලයිට් බිල් වලටයි කෑමටයි වඩා එන්නේ දරුවෝ බේර ගන්න බැරි කියනවා හැම වටේම. එහෙනම් ඇයි මෙච්චර කාලයක් මේ ප්‍රශ්නේ මෙහෙම ඇදි ඇදි ගියේ? මම සංවිධානය කරන ආසනය මොරටුව අයිස් මත්ද්‍රව්‍ය සහ නොයෙකුත් මත්ද්‍රව්‍ය නිසා පුදුමාකාර විනාශයක් වෙනවා. ඒ රිකවරි එක ආර්ථිකයට දරුණු ලෙස බලපානවා. එතන මේකට පැති දෙකක් තියෙනවා. එක පැත්තක් තමයි සැපයුම නවත්ත ගන්න. ඒක පොලිසිය භාර අමාත්‍යාංශ ඒ විමර්ශන හරහා දැනටත් වෙනදාට වඩා වේගයෙන් සිදුවන බව ඔබලාට වැටහෙන්නට ඕන ඉදිරියේදී. මොකද පාතාලය ගොඩක් පවතින්නේ මත්ද්‍රව්‍ය හරහා, ඒ හදා යන මුදල් හරහා. ඒ මුදල් වේලලා ඩ්‍රයි අප් කරන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම විදේශවල සිට මේවා මෙහෙවන අයත් දැන් එක්කෙනා එක්කෙනා එනවා, තව එන්න නියමිතයි. ඒ සැපයුම නවත්තන ගමන් අපි ඉල්ලුම නවත්ත ගන්නේ කොහොමද? ඒක තමයි අනෙක් කොටස. ඉල්ලුම නවත්ත ගන්න නම් ජනතාව දැනුවත් වෙන්න ඕන. ප්‍රශ්නෙට මුහුණ දීපු අයව නිවැරදි මඟට ගන්නට ඕන. අපේ රටේ ගැටලුවක් තියෙනවා. ඒක තමයි මත්ද්‍රව්‍ය විකුණන කෙනා එක්ක තියෙන තරහම මත්ද්‍රව්‍ය ගත්ත වින්දිතයත් එක්කත් සමාජය ඇති කරගන්න. ඒ කියන්නේ මේ කුඩුකාරයෝ අල්ලන් ගිහිල්ලා දාන්න ඕනවා. මුන්ව තියන්න එපා, මුන් කුඩු ගහනවා ගම විනාශ කරන එකත් ඇත්ත. මොකද ඒකෙන් වෙන්නේ? සමාජයේ මතය තියෙන්නේ මුත් වැරදිකාරයා කියන මතය. ඇත්තම තත්ත්වේ ඒගොල්ලෝ රෝගී ඉන්නේ. අවාසනාවන්ත තත්ත්වයක් යටතේ ඒගොල්ලෝ රෝගී තත්ත්වයට පත් වෙනවා. ඒ රෝගී තත්ත්වයට ප්‍රතිකාර කිරීම තමයි ඒක අපි ලෙඩක් හැටියට දකින්න ඕන දෙයක්. නමුත් අවාසනාවන්ත ලෙස සමාජයේ ඔවුනුත් පේන්නේ අපරාධකාරයෝ හැටියට. ඉතින් මම විශ්වාස කරනවා අපිට විශාල වගකීමක් තිබෙනවා. අන්න ඒ මානසික තත්ත්වය වෙනස් කරන්න. මේකම තියෙනවා මේ සමහරවිට මානසික රෝගී තත්ත්වයක ඉන්න කට්ටියට. මිනිස්සු එයා දිහා බලන්නේ මුහු මේ හිතාමතා කරගත්ත දෙයක් වගේ. ඒක උණක් හෙම්බිරිස්සාවක් වගේ අසනීපයක් කියලා තේරෙන්නේ නෑ. එහෙමනම් අපි අමාත්‍යාංශයක් වශයෙන්, පුනරුත්ථාපන කාර්යාංශය වශයෙන් මොකද්ද? සැපයුම නවත්ත ගන්න එක වෙනත් තැන් වලින් අපි සිදු කරමින් යනවා. ඉල්ලුම නවත්ත ගන්න මැදිහත් වෙන්නේ කොහොමද? දැන් හැමෝම අපිට කියනවා රජයේ සේවකයෝ වැඩි. නිකන් පඩි ගෙවනවා විතරයි නේද? මුකුත් වෙන්නේ නෑ. නමුත් අපි ඇමතිවරු වෙලා වැඩ කරන්න පටන් ගත්තා. අපේ මන්ත්‍රී සහෝදරවරුත් දන්නවා. තැනට යන මිනිස්සු නෑ. දැන් අපි ගත්තොත් මේ මනෝ උපදේශ නිලධාරීන් මෙතන ඔබලා වෙන වෙන තැන්වල ඉන්නේ. ඒ කියන්නේ මොකද අපිට සම්පත් ටික තියෙනවා. හැබැයි සම්පත් ටික එක තැනකට ෆෝකස් වෙලා ස්ට්‍රීම් ලයින් වෙලා නැති ප්‍රශ්න. හැමෝම තමන්ගේ කෑල්ල තුල තමන්ගේ කොටහ කරගෙන ඉන්නවා. දැන් රජයක් වශයෙන් අපි මේක තේරුම් ගත්තා. ඒ නිසා තමයි අපේ පුනරුත්ථාපන කාර්යාංශ සභාපතිතුමියගේ මඟ පෙන්වීම යටතේ මේ විසිරලා තියෙන අලුතෙන් ආයි බඳවා ගන්න ඕනේ නෑ. මේ විසිරලා තියෙන මනෝ උපදේශනය එක තැනකට ඇද ගැනීම තමයි මේ අපි කරන්නේ. දැන් අපේ රජයේ දෙපාර්තමේන්තු වල ප්‍රශ්නයක් තියෙනවා. සමහර රජයේ සේවකයන් තමන්ගේ රාජකාරිය ගැන හිතන්නේ දෙපාර්තමේන්තු මට්ටමේ, ආයතන මට්ටමේ. එතනින් එහාට තියෙන සම්බන්ධීකරණය ගැන අවබෝධයක් නෑ. දැන් ඒක මගේ වැඩක් නෙමෙයි. නමුත් මතක තියාගන්න මේ අලුත් දේශපාලන සංස්කෘතියේ අපේ ඇමති සහෝදරවරු ගත්තත් මේ මන්ත්‍රී සහෝදරවරු ගත්තත් අපිට පංගු පේරුවක් නෑ. අපි කියන්නේ මේ රට අපේ. මේ රට අපේ. අපි සේවය කරන්න ඕනේ රටටම. ඒ කියන්නේ මොකද්ද? සම්බන්ධීකරණ ජාලා ශක්තිමත් වෙන්න ඕනේ. එතකොට තමයි අපිට මේ වැඩේ කරන්න පුළුවන්. එහෙමනම්. ඒ දේ කරලා ඉදිරියේදී පුහුණු කටයුතු වැඩ කරන්න මේ කට්ටිය එකට ගේන එක තමයි අද මේ වැඩමුළුවේ ප්‍රධාන අරමුණ වුණේ. හැබැයි මං දැම්ම කියන්න අවශ්‍ය නෑ. නමුත් ඉදිරියේදී මේ මාසේ අන්තිම වෙන්න කලින් ඒකට කැබිනට් පත්‍රිකාවක් සම්මත වුණා. මේ මාසේ අවසන් වෙන්න කලින් රජය විසින් මත්ද්‍රව්‍ය සැපයුම සහ ඉල්ලුම දෙකම නවත්තන්න අවශ්‍ය ජාතික විශාල වැඩපිළිවෙලක් මේ ඔක්තෝබර් අග ආරම්භ වෙනවා. ඒකෙදි එක පැත්තකින් මට බන්ධනාගාරවල තියෙන ඉඩ පහසුකම් වැඩි කරන්න වෙන තත්ත්වයකුත් ඉස්මතු වෙනවා. අනිත් පැත්තෙන් ඔබලාට රාජකාරි බහුල වෙන කාලයක් ඉදිරියේදී එනවා. මොකද අපේ රජයේ ප්‍රතිපත්තිය තමයි මත්ද්‍රව්‍ය ගන්න කෙනා වින්දිතයෙක් ඔහුව නැවත පුනරුත්ථාපනය කරගත යුතුයි. මාස 3ක් යම් ආයතනයක ඉඳලා ආපහු ගෙදර ගිහිල්ලා ඩ්‍රග්ස් ගන්නවා නම් එන මොකද වෙලා තියෙන්නේ? අපි මූලයට ගිහිල්ලා නෑ. මූලය තියෙන්නේ ගේ ඇතුලේ නම්. මූලය තියෙන්නේ ඉස්කෝලෙන් එන පීඩනයක් නම්. මූලය තියෙන්නේ වෙන මානසික තත්ත්වයක් නම්. එහෙනම් කොතනින්ද අපි මේ මූලය ගලවන්නේ? ඒ මූලය ගලවන්නේ මේ මනෝ උපදේශ නිලධාරීන්ගේ නිසි විද්‍යාත්මක මැදිහත් වීම හරහා. එතකොට අපිට කෙටි කාලීනව මේක කෙටි කන්ද කාඩවල ආයතන වල ඩ්‍රග්ස් බොන එක නවත්තන්න පුළුවන්. නමුත් ඊට පස්සේ ගෙදර ගියාන් පස්සේ අර පරණ පරිසරයටම යන්න පුළුවන්. එහෙනම් එතනදි මැදිහත් වෙන්නේ කවුද? ඔබලා. අන්න ඒක තමයි මේ අපේ මත්ද්‍රව්‍ය නිවාරණ සහ ජාතික වැඩපිළිවෙලේ ලස්සන ජීවිතයක්. සන්තෝෂයෙන් ඉන්න පුළුවන් රටක් හදද්දී මේ උදවියගේ රාජකාරියට විශාල දෙයක් කර තියෙනවා. ඉතින් ඕගොල්ලෝ හරියට ක්‍රියාත්මක වුනේ නැත්නම් අපි මාස් තුනක් හදලා යවන කෙනා නැවත අතනටම කැරකෙනවා. අන්න ඒකයි අපි කල්පනා කරේ දැන් මේ දිස්ත්‍රික්කේ දැන් මේ කළාට අපි හැම දිස්ත්‍රික්කෙම මේක කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද්ද? මේ විසිරී තියෙන මනෝ උපදේශන සේවා අවශ්‍ය තරමට විද්‍යාත්මකව ගේන්න අවශ්‍ය පුළුවන් යාන්ත්‍රණය අපි හදනවා. ඒතර අපිට තියෙන්නේ මම ප්‍රජා විශෝධනේ මල් ළමා පරිවාසය කියලා වෙන් වෙන්න නෙමෙයි. අවශ්‍යතාවය තියෙන්නේ මගේ සේවයේ කොයි පුරවැසියද අවශ්‍ය වෙන්නේ ඒ දෙපාර්තමේන්තු රෙගුලාසි අනුව එතැනට බාර වෙන්න. ඒ වගේම දැනට තියෙනවා අපිට වොලන්ටරි ට්‍රීට්මන්ට් සෙන්ටර්ස් අඩුයි. ගොඩාක් අහිංසක දුප්පත් මිනිස්සු අපෙන් අහනවා මගේ ළමයාව දාගන්න තැනක් නැද්ද? මොකක් හරි හේතුවක් මත කන්දකාඩු නම් යවන්න ආස නෑ. මොකද හේතුව එතන හමුදාව ඉන්න හින්දා කට්ටියට හිතෙනවා මෙතනට යන්නේ හොරුයි මංකොල්ලකාරයොයි විතරයි කියලා. ඔය ප්‍රශ්නේ මත වුණා කොවිඩ් කාලේ හමුදා යුනිෆෝම් ගහලා මිනිස්සු පස්සේ පන්නනකොට කොවිඩුත් අපරාධයක් බවට පත් වුණා. මම ඉතා විශාල වශයෙන් අගය කරනවා ඒ කන්ද කාඩුවල හමුදාව විසින් මැදිහත් වෙලා කරපු කාර්යභාරය. ඒක පොඩ්ඩක්වත් ඒ අගයේ වටිනාකම මම අඩු කරන්නේ නැහැ. නමුත් යථාර්ථය තමයි මේක සෞඛ්‍ය ප්‍රශ්නයක්. විසඳන්න වෙන්නේ සෞඛ්‍ය ක්‍රමයට. ඔව් අපිට ත්‍රිවිධ හමුදාවේ පොලිසිය සහාය ඕන. විශේෂයෙන්ම කන්ද කාඩුවක ඉන්නේ රිමාන්ඩ් වෙලා ඉන්න කට්ටිය. ඒගොල්ලෝ එතන කැමැත්තෙන් ඉන්නවා නෙමෙයි. නමුත් එතන ඒගොල්ලෝ පැනලා ගියොත් ඒ වගේම අපි දන්නවා පළවෙනි දවස් 3 4 5 ඒ ඩ්‍රග්ස් නැතුනකොම ඇඟේ කැත කරගෙන ඉන්න විදිහට ඒ හමුදාවේ මිනිස්සුන්ගේ තියෙන විනය නිසා අත ගහලා කරනවා මිසක් සාමාන්‍ය පුරවැසියට කරගන්න පුළුවන්ද කියලා මට හිතෙනවා. නමුත් මම මේ සම්බන්ධයෙන් ගොඩක් අදහස් දක්වන්නේ නෑ මොකද මට ඒකට දැනුම නැති නිසා. ඉතින් මම කියන්න උත්සාහ කරන්නේ ඒ කන්ද කාඩුවල තියෙන ඒ හමුදා මැදිහත් වීම අගය කරන ගමන්ම මේක සම්පූර්ණයෙන්ම කවදා හෝ ඉදිරියේ කෙමෙන් කෙමෙන් මේක අපි සම්පූර්ණයෙන්ම සෞඛ්‍ය අංශ. ඒ කියන්නේ හමුදාවේ සහාය නැතුව නෙමෙයි. මොකද රිමාන්ඩ් බන්ධනාගාරයක් කරන්න බෑ. ඒ හමුදා පොලිස් සහාය නැතුව. නමුත් මේක සෞඛ්‍ය මුහුණුවරක් දෙන්න අවශ්‍ය වෙනවා. දැන් අපි දිස්ත්‍රික් 10කම උත්සාහ කරනවා මං හිතන්නේ වොලන්ටරි ට්‍රීට්මන්ට් සෙන්ටර්ස්. ඒ කියන්නේ දැන් අපි ගමුකෝ දැන් අපි ගමු දැන් අපි ගමු ගම්පහ. දැන් ඕන කෙනෙක් රිකවර් වෙනකොට පළවෙනි මාසේ තමයි මං හිතන්නේ අතපය ගැට ගහලා වගේ බලෙන් කරන්න වෙන්නේ. නමුත් දෙවෙනි මාසේ තුන්වෙනි මාසේ වෙනකොට එයාට රිකවර් කරන්න තියෙන මූලික ක්‍රමයක් තමයි තමන්ගේ පවුලේ ආදරය කරන කට්ටියව එයාට මුණ ගැහෙනවා නම් යම් හැඟීමක් එනවා. මොකද දැන් කන්දකාඩු වගේ ඈත තැනක දැම්මොත් ගම්පහ කෙනෙක් මොරටුවේ කෙනෙක් ඒ දෙමාපියන්ට ඒ වියදම් දරාගෙන යන්න බෑ. ඉතින් ඒක නිසා අපිට පුළුවන් නම් වොලන්ටරි ට්‍රීට්මන්ට් සෙන්ටර්ස් හදාගන්න අපි ප්ලෑන් කරන්නේ ඒක ස්වේච්ඡාවෙන් එන තැන්. එතකොට කිසිදු අර ස්ටිග්මා එකක් මේ සමාජ කැළලක් නැතුව සාමාන්‍ය අසනීපයකට බෙහෙත් ගන්නවා වගේ කට්ටිය උනන්දු වෙලා දරුවව බෙහෙත් කරලා ගෙදර ගෙනියනවා. ඒ සියල්ල අපි කරනවා. නමුත් ඔබලාගේ පැවරෙන වගකීම මොකද මනෝ උපදේශකයන්ගේ? එකක් වෙන්න කලින් අවදානම් හඳුනගෙන වැඩ පුළු කරගන්න එක. දෙක වෙලා අපි තාක්ෂණිකව විද්‍යාත්මකව වෛද්‍ය විද්‍යාව ගොඩ දැම්මන් පස්සේ නැවත එයා පස්සේ පසු පියවරක් කරමින්, මොකද යන්නේ පරණ පරිසරයට. නේ ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්න ඕන ඔය ලොකු ලොකු තනතුරු දරන සියල්ලටම වඩා මෙහිදී ඔබලාට පැවරෙන සමාජීය වගකීම. මූලය හඳුනාගෙන ඒ මූලයට ප්‍රතිකාර කිරීම. ආර්ථික ප්‍රශ්න, ආර්ථික තත්ත්වයන් ගොඩ දමන්නට ඕන. මිනිස්සු කෙටි සන්තෝෂ හොයාගෙන ගමන් තියෙන්නේ. මුළු රටම වෙලාගෙන තියෙන මේ ප්‍රශ්නේ නේද? මේක විසඳගත්තේ නැත්තම් අපි කිසි කෙනෙක්ට මේ රටේ ඉන්න හම්බ වෙන්නේ නෑ. මම එක සහතිකයක් දෙන්නම්. ජාතික ජනබලවේග රජය මේ රටට කුඩු ගේන එක නම්, අයිස් ගේන එක නම් නවත්තනවාමයි. එක්කෙනෙක්ටවත් මේ වැඩේ කරලා හම්බ කරන්න නම් ජාතික ජනබලවේග රජය ඉඩ දෙන්නේ නෑ. ඒ වගේම මං ඉල්ලා හිටිනවා අවසන් වශයෙන් මේ කුඩු හෝ අයිස් හෝ බීලා වින්දිතයෝ වෙන අය රෝගීන් වශයෙන් සලකන්න අවශ්‍ය මානසික වටපිටාවත් අපි හදන්නට වෙනවා. ඒ වගේම මේ ඔක්තෝබර් අග වෙනකොට ඔයාලට තේරෙවි අපි මේ සම්බන්ධයෙන් ගෙන ඩ්‍රයිව් එක ලොකු වැඩක්, ජාතික වැඩක් වෙනවා. මේ රට නේද? ලස්සන ජීවිතයක් ඇති කරගන්න පොහොසත් රටක්, සන්තෝෂයෙන් අපි හැමෝටම ජීවත් වෙන්න පුළුවන් රටක් හදාගන්න ඔබලාගේ දායකත්වය ලැබෙයි කියලා අද මේ වැඩමුළුවට සහභාගී වුණු ඔබලාටත් මේ සියලුම අරමුණු සාක්ෂාත් කර ගැනීමට හැකි වේවා කියලා සුබ පතමින් මගේ වචන ස්වල්ප අවසන් කරනවා. බොහොම ස්තුතියි.